iBond කියලා පිළිගන්නවා ටෙක්නොග්ලෝබ් YouTube channel එකට. අද වෙනදා වගේම අපි review කරන්න යන්නේ WiFi LTE router එකක්, mobile router එකක්. මේක ඔයගොල්ලෝ දකිනවා වගේ TP-Link සමාගමෙන් හඳුන්වා දීලා තියෙන M7200 මේ ඔයාලා දකිනවා වගේ M7200 කියන මොඩල් එක. ඒකේ විශේෂත්වය තමයි මේකේ ලංකාවේ දැනට පාවිච්චි කරන SIM වර්ග 7ම. ඒ කියන්නේ app එකකුත් තියෙනවා මේවා දකින්න විදිහට. router SIM සහ mobile SIM කියන SIM වර්ග 7ම මේ router එකේ පාවිච්චි කරන්න පුළුවන්. මේ ඔයාලා දකින්නේ box එකේ පිටිපැස්ස. මේ තියෙන router එකේ box එක ඇත්තරම ඉස්සරහා මෙන්න මේ ආකාරයට ඒකේ details තියෙනවා. ඔව් 7200 කියලා තමයි මොඩල් එක තියෙන්නේ. M7200. අපි බලමු එරියට අරගෙන. මෙන්න මේ SIM වර්ග 7ම මම කිව්ව ආකාරයට මේකට සපෝට් කරනවා. ඉතාමත් හොඳ රවුටර් එකක් වගේ තමයි මට පේන්න තියෙන්නේ අන්බොක්ස් කරන්න කලින්. අපි බලමු දැන් අන්බොක්ස් කරලා. මේ තියෙන්නේ අන්බොක්ස් කරනකොට ප්‍රොඩක්ට් එක තියෙන විදිය. ඉතාමත් සුරක්ෂිත ලෙස ඒක ආරක්ෂිතව පොලිතීන් එකකින් රැප් කරලා තියෙනවා. අපි ගමු. ඔව් මේ බලන්න ඉතාමත්ම හයි ක්වොලිටි රවුටර් එකක්. බිල්ඩ් ක්වොලිටි එක 100%ක් තියෙනවා කියලා මට නිශ්චිතව කියන්න පුළුවන්. ඒක අල්ලනකොට තේරෙනවා. මේ ඔයගොල්ලෝ දකිනා වගේ මයික්‍රෝ USB charger port එකක් තමයි තියෙන්නේ. type C නෙවෙයි micro USB port එකක් තමයි තියෙන්නේ. ඒක නිසා ඕනම දැන්ට available cable එකකින් ඔයාලට charge කරගන්න පුළුවන්. මේ තියෙන්නේ power button එක. මේකෙන් power on කරන්න තියෙන්නේ තප්පර 3ක් විතර ඔබාගෙන ඉන්න තියෙන්නේ. එතකොට මෙන්න මෙතන eye indicators ටික blink වෙනවා කොළ පාටින්. මෙන්න මෙතනින් තමයි මේ වල ඊතලෙන් පෙන්වන තැනින් තමයි නියපොත දාලා උස්සන්න ඕනේ. පිටිපස්සේ බෑක් කවර් එක මේ ආකාරයට. ඊට පස්සේ SIM එක දාගන්න ඕනේ. ස්ටෑන්ඩඩ් සයිස් SIM එකක් තමයි මේකට හරියන්නේ. මිනි මයික්‍රෝ SIM යූස් කරන අය ඉන්නවා නම් නැනෝ SIM මිනි SIM යූස් කරන අයට ඇඩැප්ටර් එකක් මේක ඇතුලේ තියෙනවා. ඒක පාවිච්චි කරලා මේකට SIM එක දාගන්න පුළුවන්. අපි දැන් බලමු මේකට බෑක් කවර් එක ගලවලා දැන් බැටරි එක දාගන්න විදිය. බැටරි එක එන්නේ මේ බොක්ස් එකේ යට ඩිවයිස් එකට යටින් තියලා තියෙන්නේ. යූසර් මැනුවල්ස් තියෙනවා. මේ තියෙන්නේ quick start guide එක. quick installation guide එක. ඊට පස්සේ තියෙනවා තව warranty details. ඊට පස්සේ quick start guide එකේ තියෙනවා LED indicators, ඒ colors, ඊට අමතරව mobile app එක කොහොමද වැඩ කරන්නේ ඒ වගේ විස්තර. මේ තියෙන අර මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව SIM adapter එක nano SIM micro SIM තියෙන කට්ටියට ඒකෙන් වැඩ කරන්න පුළුවන්. cable එක micro USB charging cable එක high quality cable එකක් දීලා තියෙනවා. මේ තියෙන්නේ milliampere 2000ක් තියෙන ඉතා හොඳ quality එකකින් හදලා තියෙන බැටරි එකක්. TP-Link ළඟම බැටරි එක. මේ තියෙන්නේ ඒකේ details ඔයාලට පේනවා ඇති. milliampere 2000ක් තමයි ඒකේ capacity එක. සාමාන්‍ය පැය 7ක් 8ක් වගේ පාවිච්චියක් කරන්න පුළුවන් කියලා තමයි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ තියෙන්නේ. අපි බලමු තව මොනවද තියෙනවද කියලා. නැහැ, වෙන මුකුත්ම නැහැ. ඒ නිසා අපි මේ බඩු ටික ආයිමත් දාමු. සාමාන්‍යයෙන් මම කරන දෙයක් තමයි රවුටර් එකක් මෙහෙම ගත්තට පස්සේ ඒකට අපිට අවශ්‍ය නැති දේවල් තියෙනවා නම් ඒ බඩු හැමතැනම දාන්න නැතුව ඒ අදාළ බොක්ස් එකේ එවලෙම දැන් කේබල් පව අපිට තියෙනවානේ. ඒක නිසා ඒ හම්බෙන කේබල් එකත් ඇතුළට දාලා ඇඩැප්ටර්ස් ඔක්කොම දාලා මැනුවල්ස් ඒ වගේ දේවල් ඔක්කොම දාලා අරන් තියලා ඒ බොක්ස් එක සුරක්ෂිතව අරන් තියෙන එක මම කරනවා. මොකද පස්සේ කාලෙක මේක විකුණන්න හරි පුළුවන් අපිට එතකොට. මෙන්න මේ ආකාරයට SIM වර්ග දෙකක් අපි දාලා බලමු. මම දැන්ට පාවිච්චි කරන්න යන්නේ ලංකා බෙල් එකයි ඩයලොග් එකයි. ඉස්සෙල්ලාම අපි ඩයලොග් එක දාගමු මෙහෙම ඇතුළට. මෙන්න මේ ආකාරයට ඇඟිල්ලෙන් පුෂ් කරලා දාගන්න ඕනේ.
ඊට පස්සේ අපි බැටරි එක මෙන්න මේ ආකාරයට දාන්න ඕනේ. ඒක අර contacts මෙන්න මෙතනට තමයි හරියන්නේ. ඒ පැත්ත බලලා ඉස්සෙල්ලා මේ පැත්තට දාලා මේ පැත්තෙන් ප්‍රෙස් කරන්න ඕනේ. හරි. ෆෝන් එකක බැටරි එක දානවා වගේ පොඩි ෆීචර් ෆෝන් එක බැටරි එක දානවා වගේ. ඊට පස්සේ අර ගලවපු පැත්ත මතක තියාගන්න. මෙන්න මේ පැත්ත මේ ඕපන් පැත්ත එන්න ඕනේ මයික්‍රෝ USB පෝට් එක පැත්තට. දාලා තද කරන්න ප්‍රෙස් කරන්න හතර පැත්තෙම. එතකොට හොඳට ෆික්ස් වෙනවා. ඊට පස්සේ පවර් බටන් එක මෙන්න මේ ආකාරයට තප්පර 3ක් ඔබාගෙන ඉන්න. 2ක් හෝ 3ක්. එතකොට මෙන්න මේ ආකාරයට ඉන්ඩිකේටර් බල්බ්ස් පත් වෙනවා. උඩ මේක බැටරි එක. ඊට පස්සේ තියෙනවා data connectivity එක. ඒ කියන්නේ LTE network එකට connect වෙලාද කියන dialog ලගේ network එකට හරියට connect වෙලාද කියලා. ඊට පස්සේ තුන්වෙනි icon එක පෙන්නනවා WiFi on එකේද තියෙන්නේ off එකේද තියෙන්නේ කියලා. ඒ කියන්නේ device එකේ WiFi range එක. WiFi connectivity එක පෙන්නනවා. මෙන්න මේ ආකාරයට තමයි ඒක indicators තුනම පත් වෙන වෙලාවට ලස්සනට දිස්. ඊටමත් high quality router එකක්. මේ ඔයාලා දකින්නේ interface එක. මේකට log වෙන්න TP link එකේම link එකක් තියෙනවා. ඒක මම description එකේ දාන්නම්. ඒ ආකාරයට log වුණාම මෙන්න මේ වගේ details, connection details, real time signal data ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලෝ දකින්න මේ USSD පහසුකමක් තියෙනවා. මේකෙන් activate කරගන්න පුළුවන් packages අමතර සේවාවන්. තවත් වටිනා දෙයක් තමයි band manual selection, band lock කියලා ගොඩක් අය අපේ ලංකාවේ කියනවා. ඒක තමයි ඔයාලා දැක්කේ. ඉතින් ඒ ආකාරයට බලනකොට මේක ඉතාමත් හොඳ router එකක්. මේකේ automatic තමයි APN settings ඔක්කොම දාගන්න මේ ඒකෙන් හදාගන්නේ. අපිට කිසිම දෙයක් හදන්න නැහැ. SIM එක දැම්මා තප්පර 10ක් විතර තිබ්බ වැඩ කරා. ඉතින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් ඔයාලට දැනගන්න දැකගන්න අපේ YouTube channel එකට මෙන්න මේ ආකාරයට පල්ලෙහා තියෙන මෙන්න මේ icons වලින් මෙන්න මේ icons වලින් subscribe කරලා bell button එක click කරන්න, වීඩියෝ එකට like කරන්න. එතකොට අපිට තවත් මේ වගේ වීඩියෝස් upload කරන්න පුළුවන්. මේ router එකේ ඉතින් ඕක තමයි විස්තරය. අපි තවත් මේ වගේම router එක විස්තරයකින් ඉස්සරහට හම්බෙමු.